අයිබවන් සැමට කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන්න අදත් අපි සූදානම්. මම යුගන්ති මයුරකා ප්‍රථමයෙන් පුවත්සිරස්තල. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් සැකපිට රිෂාඩ් බදියුදීන්ගේ සහෝදරියක අත්අඩංගුවට. පොලිස් රාජකාරියට බාධා කළ වරදට අත්අඩංගුවට ගත් රන්ජන් රිමාන්ඩ්. බොරැල්ල රජයේ මුද්‍රණාලයේ හදිසි ගින්නක්. ගම ව්‍යුර්ථ වෙයි. බේරුවල ප්‍රදේශයේ පන්දිල සහ චීන කොටුව හුදකලා වෙයි. පැය 10ක මෙහෙයුමක් සද්දන්තයාගේ දිවි බේරා ගනි. දැන් දේශීය පුවත්. පවතින වසංගත තත්ත්වය හමුවේ මුළු රටම දිවසේ සිට චාරිත්‍ර වාරිත්‍ර සපුරමින් සැඹරින මෙවර සිංහල හා හින්දු අලුත් අවුරුද්ද ඒ රාත්‍රියේ 8:23ට යෙදුණු සුබ මොහොතින් උදා වුණා. මේ අතර මෙවර අලුත් අවුරුදු චාරිත්‍ර සහ නැකත් අන්තර්ගත සියත විශේෂ අවුරුදු විකාශය නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරමින් වොයිස් ඔෆ් ඒෂියා ආයතන පරිසරය තුළ ඉතා චාම් අයුරින් ඒ රාත්‍රියේ 7 සිට සජීවී ලෙස ප්‍රේක්ෂක සමට සමීප කිරීමට කටයුතු යෙදෙනු ලැබුවා. අයිබෝවන්. ඒ අයිබෝවන් කියලා අපි ඔබ සියලු දෙනාටම මේ විදිහට ප්‍රාර්ථනා කරන්නේ. මුළු රටම නිවසේ සිට සමරන මෙවර අලුත් අවුරුදු චාරිත්‍ර සහ නැකත් අන්තර්ගත සියත විශේෂ අවුරුදු විකාශය චාරිත්‍රානුකූලව නිසි නැකතට ඉතා චාම් අයුරින් සෞඛ්‍යංශ සහ රජය විසින් ලබා දී ඇති උපදෙස් හා සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරමින් ඊයේ රාත්‍රී 7 සිට සජීව ලෙස විකාශය කිරීමට සියත වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලය කටයුතු කළා. අපර භාග 8:23ට යෙදුණු සුබ මොහොතින් මෙවර සිංහල හා හින්දු අලුත් අවුරුදු උදාවීමත් සමග ලක්වාසී ලෝවාසී සියලු ජනතාවට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරමින් කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ සීමා මාලකයේදී හුණුපිටිය ගංගාරාම විහාරාධිකාරී ආචාර්ය පූජ්‍ය කිරින්දේ අස්සජි හිමියන්ගේ ප්‍රධානත්වයෙන් පිරිත් සජ්ජායනාවක් සිදු කෙරුණා. අතිපූජනීය මහා සංඝරත්නයේ අවවාද අනුශාසනා පිළිපදිමින් ආගමානුකූල වෙමින් ධර්මානුකූල වෙමින් වාසනාවන්ත ජීවිත ගෙවන්ට මේ ලැබුවා වූ සිංහල හින්දු නව වසරේ අපි අදිෂ්ඨාන කරගම්මු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස බාහුං සහස්සමබිනිම්මිත සායුදන්තං ගිරිමේ කලං උදිත ගෝර සසේන මාරං. ආහාර පිසීමේ චාරිත්‍රය යෙදී තිබූ අපර භාග 10:05ට සුදු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී නැගිනහිර දිශාව බලා ලිප් බැඳ ගිනි මොලවා දීකිරි මිශ්‍ර කිරි බතක්ද තල මිශ්‍ර කැවිලි වර්ගයක් සහ අග්ලා පිළියෙල කිරීම යෝග්‍ය බවයි නැකත් සීට්ටුවේ සඳහන් වන්නේ. සියත වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ කළමනාකාරීත්වය ඇතුළු සමාජිකයන්ද ආයතන පරිශ්‍රය තුළ කිරි ඉතිරවීම සිදු කළේ රටවැසි ලෝවැසි සියලු ජනතාවට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරමින්. හැමදෙනාටම ලබන්නව මේ සිංහල දෙමළ අලුත් අවුරුද්ද නිරෝගිමත් සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. වැඩ ඇල්ලීම ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය සඳහා නැකත යෙදී තිබුණේ අපර භාග 10:43ටයි. මේ අතර
සිංහල හා හින්දු අලුත් අවුරුදු උදාවත් සමග සියත ටීවී සියත FM ප්‍රමුඛ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ ඉදිරි වැඩ කටයුතු සහ ලක්වාසී ජනතාව වර්තමානයේ ක්‍රියා කළ යුතු ආකාරය පිළිබඳව දැනුවත් කිරීමේ විශේෂ වැඩසටහනක් අද පෙරවරුවේ විකාශය කෙරුණා. ඒ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ විධායක අධ්‍යක්ෂ අනුර සිරිවර්ධන මහතාගේ සහ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ ජ්‍යෙෂ්ඨ උපදේශක ප්‍රියන්ත කාර්යපිරුම මහතාගේ සහභාගිත්වයෙන් අභියෝගාත්මක වාතාවරණයක් තියෙද්දී ජනමාධ්‍යයට පැවරෙන වගකීම අතිවිශාලයි. මේ කාලය මං හිතනවා පෞලක සමගිය ගැන පෞලේ එකිනෙකා තේරුම් ගැනීමට ලැබුණු හොඳම අවස්ථාවක් අපට උදා වුණා. මේක එක විදිහකින් කියනවා නම් අර සෑම අඳුරු වලාවකම රිදී රේඛාවක් තියෙන වගේ දැන් මේ දවස්වල මේ මතුවෙච්ච මේ වාතාවරණය නිසා අපට හැකියාවක් ලැබුණා ගෙදර ඉන්න අපි සියලු දෙනා සමග සමීපතාවය වැඩි කරගන්න, එකිනෙකා තව තවත් එකිනෙකාට ආදරය කරන්න, බැඳීම් ඇති කරගන්න අවස්ථාවක් ලැබුණයි කියලයි මගේ විශ්වාසය. ගෙදර ඉන්න අය සතුටෙන් තියන්න නම් විශේෂයෙන් මාධ්‍යවලට මේ විශේෂ විද්‍යුත් මාධ්‍යවල ලොකු වගකීමක් තියෙනවා. මේ ඉන්න කෝටි දෙකක ජනතාව අපි කියනවනේ අද කලින් කියපු දෙවියන්ගේ පිහිට කිව්ව 33 කෝටියක් දෙවිවරු ඉන්නවනේ මේ ඉන්න ජනතාව ආරක්ෂා කරන්න. ඒක එහෙම තමයි. එතකොට අපිට මේක ලොකු අභියෝගයක් නෙමෙයි. අපිට ලොකු වගකීමක් තියෙනවා විශේෂයෙන් වැඩිහිටියෝ හැටියට ළමයින්ට කියලා දෙන්න. මේ රට කොහොමත් වෙන බාහිර ව්‍යාධිවලට මූණ දෙන රටක්. ඉතින් ඒකට පුරුදු වෙන්න කියලා. ඒකට බය වෙන්න එපා කියලා. ගෙදරවල් වල ඉන්න මේ නිහඬව ඉන්න සියලු දෙනාට කියන්නේ මේ ආධ්‍යාත්මික මේ ගුණය දියුණු කර ගැනීමට උත්සාහ කරන හොඳ කාලයක් මේක. හෙටපු අමාත්‍ය රිෂාඩ් බදිවුදීන් මහතාගේ සොහොයුරකු වන රියාඩ් බදිවුදීන් මහතා අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පොස්කෝ ඉරුදින ප්‍රහාරයට සම්බන්ධව හිටපු අමාත්‍ය රිෂඩ් බදුදීන් මහතාගේ සහෝදරයෙකු වන රියාත් බදුදීන් මහතා අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පොස්කෝ ඉරුදින ප්‍රහාරයට අදාළව සිදු කළ විමර්ශනයකට අනුව මොහු අත්අඩංගුවට ගත් බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී ජාලිය සේනාරත්න මහතා අප කළ විමසීමකදී ප්‍රකාශ කළා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා එළඹෙන 20 දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණය අද නියම කළා. ඒ පොලිස් නිලධාරීන්ගේ රාජකාරියට බාධා කිරීමේ සිද්ධියක් සම්බන්ධයෙන් පැවති නඩුව අද අධිකරණය හමුවේ කැඳවූ අවස්ථාවේදී මිරිහාන පොලිස් වසමේ මාධ්‍යවල මන්ත්‍රී නිවාස සංකීර්ණයේදී හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා හමුවීම සඳහා පිළියන්තල ප්‍රදේශයේ සිට පැමිණි පුද්ගලයෙකු ඇඳිරි නීතිය කඩකිරීමේ චෝදනාව මත ඒ සඳහා ආධාර අනුබල දීම හා පොලිස් නිලධාරීන්ගේ රාජකාරියට බාධා කිරීමේ චෝදනාව මත හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා මිරිහාන පොලිසිය මගින් අත්අඩංගුවට ගනු ලැබුවා. අපේ ඩ්‍රයිවර් කෙනෙක් ආව මෙතනට. එයාට පාස් එකක් තිබුණා. කිසියවුලත් මාර්ගයේදී ගරුකෝ නීතියට ගරු කරමින් තමයි හැමතැනම කියලා බෙදුවේ. දැන් එයාව චෙක් කරලා තිබුණා මේ යාට මේ කොරෝනා තියෙනවද කියලා. ඩ්‍රයිවර්ට කොරෝනා නැහැ. එයා ගේට්වෙන් එද්දි යම් වාදයක් ඇති වුණා. එහෙනම් නැවත සමුවෙමු. එහෙනම් අපි යමු කට්ටිය ඇවිල්ලා ඉන්නවා මව ගන්න. නැවත සිරගෙට. අත්අඩංගුවට ගන්නා ලද සැකකරුවන් අද දින නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කළ අතර එහිදී හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා එළඹෙන 20 දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමටයි අධිකරණය විසින් නියෝග ලබා දුන්නේ. එමෙන්ම අනෙක් සැකකරු රුපියල් ලක්ෂයක ශරීරපයක් මත මුදා හැරීමට අධිකරණය නියෝග කළා. බොරැල්ලේ පිහිටි රජයේ මුද්‍රණාලයේ අද පසුවරුවේ හදිසි ගින්නක් හටගත්තා. කෙසේ වෙතත් ගින්න ඇති වී ටික වේලාවක් තුළ එය මුළුමනින්ම පාලනය කිරීමට ගිනි නිවන ඒකකය සමත් වී ඇති අතර එන් කිසිදු ජීවිත අනතුරක් සිදු වුණේ නැහැ. බොරැල්ලේ පිහිටි රජයේ මුද්‍රණාලයේ අද පසුවරුවේ ගින්නක් හටගෙන තිබෙනවා.
ගිනිනිවීම් සේවා දෙපාර්තමේන්තුව සඳහන් කළේ රථ හතරක් සමග ගිනිනිවන බටේන් 20 දෙනෙකු මෙම ගින්න පාලනය කිරීමට යොදවී වූ බවයි. ගින්නට හේතුව මෙතෙක් අනාවරණය වී නැහැ. අද දහවස 2:50ට විතර ගින්න දැකලා තිබුණේ. ඊට පස්සේ ෆයර් බ්‍රිගේඩ් එකට පොලිසියට දැනුම් දීලා දැන් ගින්න මෙඩපවත්තලා තියෙන්නේ. ඉදිරි කටයුතු ඉස්සරහට කෙරෙගෙන යන. සාමාන්‍ය ඉවතනන කඩදාසි තමයි ගිනි අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ අපි ඉවත් කරන කුණු කොටි තියෙන්නේ. ඒක තමයි ගිනි අරගෙන තියෙන්නේ. දැන් මේ තියෙන තත්ත්වය අනුව බලනකොට මුද්‍රණාලය පවත්වාගෙන යෑමට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒකේ කිසිම යන්ත්‍ර වලට මුද්‍රණාලය මුද්‍රණය කරන අංශ වල කිසිම හානියක් වෙලා නැහැ. මේ ගින්න හටගන්න හේතුව පිළිබඳව සම්පූර්ණ පරීක්ෂණයක් කරන්න බොරැලේ පොලිසියට පවරලා තියෙනවා. COVID-19 වෛරසය පැතිර යාමේ අවදානම හේතුවෙන් බේරුවල ප්‍රදේශයේ චීන කොටුව සහ පන්නල යන ගම්මාන දෙක අද පෙරවරුවේ සිට හුදකලා ප්‍රදේශ ලෙස නම් කර තිබෙනවා. මේ අතර මෙතෙක් හුදකලා ප්‍රදේශයක් ලෙස නම් කර තිබූ බණ්ඩාරගම අටලෝකම ප්‍රදේශය අද සිට යළි විවෘත කර තිබෙනවා. ගත වූ පැය 24ක කාලය තුල COVID-19 වෛරස ආසාදිතයින් 8 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරටෙන් වාර්තා වන ආසාදිතයින් සංඛ්‍යාව 219ක්. එමෙන්ම මෙවර විට පුත්කලින් 59 දෙනෙකු සම්පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. ඒ දිනය තුල හඳුනාගත් ආසාදිතයින් 7 දෙනෙකු පෝනානේ නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි පුත්කලින් වන අතර ඔවුන් බේරුවල ප්‍රදේශයේ සිට නිරෝධායන සඳහා යොමු කර සිටි පිරිසක්. බේරුවල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී ප්‍රදේශය තුල මේ වන විට දිස්ත්‍රික්කයේ මුළු දිස්ත්‍රික්කය තුලින් වාර්තා වන රෝගීන් සංඛ්‍යාවෙන් 153% ක ප්‍රතිශතයක් දක්වා ඉහළ නැගී තිබෙනවා. බේරුවල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය තුලින් වාර්තා වන රෝගීන් ගණන මීට සතියකට පෙර එම ප්‍රතිශතය තිබුණේ 146% ප්‍රතිශතයක්. දැනට සතියකට පසු එය ඉහළ යාමක් එය අනුව වෛරසයේ පැතිර යාමේ අවධානම හේතුවෙන් බේරුවල ප්‍රදේශයේ පන්නල සහ චීන කොටුව යන ගම්මාන අද හුදකලා ගම්මාන ලෙස නම් කර තිබෙනවා. මෙතර හුදකලා කර තිබූ එකම පවුලකින් COVID-19 ආසාදිතයින් 5 දෙනෙකු හඳුනාගත් බණ්ඩාරගම අටලුගම ගම්මානය අද නැවත විවෘත කර තිබෙනවා. කෙසේ වෙතත් දිවයින පුරා ක්‍රියාත්මක ඇඳෙන නීතිය තවදුරටත් මෙම ප්‍රදේශයටද ක්‍රියාත්මක වෙනවා. පසුගිය මාර්තු මාස 27 වනදා අටලුගම ගම්මානය සම්පූර්ණයෙන් හුදකලා කිරීමට ලක් කළ අතර එම ගම්මානයෙන් හමු වූ පළමු COVID-19 ආසාදිතයා ඇසුරු කළ බව කියන පුත්කලින් 20 දෙනෙකු පසුව බණ්ඩාරගම අලුත්ගම සර්වෝදය මධ්‍යස්ථානය පිහිටි නිරෝධායන මධ්‍යස්ථානය වෙත යොමු කර තිබුණා. අනතුරුව නිරෝධායන අවසන් කළ ඔවුන් COVID-19 වෛරසය ආසාදනය වී නොමැති බවට PCR පරීක්ෂණයෙන් අනාවරණය කරගත් පසුව ඒ අනුව ඊයේ දින 16කට පසුව එම පුත්කලින් නිවෙස් වෙත පිටත් කර යැවීමට පියවර ගත්තා. මේ අතර කෑගල්ල සහ රඹුක්කන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල බල ප්‍රදේශවල COVID-19 වෛරසය ආසාදිත බවට සැක කෙරෙන දැනට ස්වයන් නිරෝධායනයට ලක් කර ඇති පුද්ගලයන් දස දෙනෙකුගේ ජෛව පටල ලබා ගැනීම අද දින සිදු වුණා. කෑගල්ල දිස්ත්‍රික් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ වෛද්‍ය පද්ම කුමාර වික්‍රමසිංහ වසංගත රෝග පිළිබඳ වෛද්‍ය සුජීව බණ්ඩාර මහතා ඇතුළු කණ්ඩායමක් මේ සඳහා සිය දායකත්වය ලබා දී තිබෙනවා. මේ අතර මේ වන විට රටවල් 215ක නව කොරෝනා වෛරසය ව්‍යාප්ත වී පවතිනවා. ලොව පුරා නව කොරෝනා වෛරසය වැළඳී මේ වන විට පුත්කලින් 44,300 දෙනෙකු පූර්ණ සුවය ලබා තිබෙනවා. කොරෝනා වෛරසය ආසාදිත පුත්කලින් මේ වන විට ලොව පුරා 19,25,549ක් ලෙසට වාර්තා වෙනවා. කොරෝනා වෛරසය හේතුවෙන් වැඩිම බලපෑමක් මේ වන විට එල් වී ඇත්තේ අමරිකාවටයි. ඊයේ දිනේ පමණක් අමරිකාවේ පුත්කල මරණ 1,513ක් වාර්තා වී තිබුණා. වෛරසය මැඩ පැවැත්වීමට දිවයින පුරා ආගමික වැඩසටහන් වෙන්ම විවිධ ආරක්ෂක වැඩසටහන්ද ක්‍රියාත්මකයි. රටේ පවතින තත්ත්වය හමුවේ ත්‍රිවිධ හමුදාවට පොලිසියට සහ රෝහල්වලට නොමිලේ ලබා දීම සඳහා මුකාවරණ 25,000ක් නිර්මාණය කිරීමට කුරුණෑගල ප්‍රදේශයේ ව්‍යාපාරිකයෙකු විසින් කටයුතු කර තිබෙනවා. රටේ ඇති වී තිබෙන වෛරස් තත්ත්වය පහව යාම සඳහා කතරගම පොලිසියේ මූලිකත්වයෙන් රුහුණු කතරගම මහදේවාල පුදබිමේ පිරිත් සජ්ජායනය කර කතරගම දෙවිඳුන් හට භාරවීමක් සිදු කර තිබෙනවා.
19 වෛරසය පැතිර යමේ අවධානමත් සමග තවදුරටත් පනව ඇති ඇඳිරි නීතිය හමුවේ 72 වේ ප්‍රදේශයේ අඩු ආදායම් ලාභී පවුල් 400කට රුපියල් 3500ක් වටිනා වියලි සලක මලක් ලබා දීම 60 මූලස්ථාන ප්‍රධාන පොලිස් පරීක්ෂක ජී.එස්. පලිපහන මහතාගේ ප්‍රධානත්වයෙන් අද දින සිදු කෙරුණා. රටතුල පවතින ඇඳිරි නීතිය තත්වයෙන් දුෂ්කරතාවයන්ටපත් ගැබිනි මව්වරුන් සඳහා අවශ්‍ය භාණ්ඩ සහ වේලි ආහාර ද්‍රව්‍ය ලබා දීම අද දින අනුරාධපුර පණ්ඩුලගම ලෝටස් විහාරස්ථානයේදී සිදු කෙරුණා. පණ්ඩුලගම ලෝටස් විහාරස්ථානයේ විහාරාධිපති ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත පොතානීගම සෝමරත්න නායක හිමියන්ගේ ප්‍රධාන අනුශාසකත්වයෙන් මෙම පරිත්‍යාගයන් සිදු කරනු ලැබුවා. මහනුවර පල්ලිකලේ පොලිසිය විසින් මහජනතාව සහ පොලිස් නිලධාරීන් වෙනුවෙන් විෂබීජ හරණ කුටියක් එම පොලිස් ස්ථානයේ ස්ථාපිත කිරීම ඊයේ දින සිදු කර තිබෙනවා. බුස්ස නාවික හමුදා කඳවුරේ ස්ථාපිත නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායන නිවන්නන්හට විනෝදස්වාදය සැපීම සඳහා නාවික හමුදා සංගීත කණ්ඩායමේ සංගීතයෙන් ඔවුන් පිනවීම ඊයේ දින එම මධ්‍යස්ථානයේදී සිදු කෙරුණා. රට තුළ වර්තමානයේ උත්ගත වී ඇති තත්ත්වයත් සමග පීඩාවටපත් ශ්‍රී ලාංකික ඔබ සැම වෙනුවෙන් සියත ලෙංකතුකම ඩයලොග් සමග අත්වල් බඳ ගනිමින් දෙවිඳ පුරා ක්‍රියාත්මක වනවා. රටේ උත්ගත වී පවතින කොරෝනා වෛරස තත්ත්වයේ හේතුවෙන් පීඩාවට පත් වී සිටින ජනතාවට සහන සලසමින් සියත සමග ඩයලොග් අත්වල් බඳ ගනිමින් දෙවිඳ පුරා දෙකින් දෙකටම උතුම් සමාජ සත්කාර සිදු කරනු ලැබුවා. වොයිස් ඔෆ් ඒෂියා මාතිචාලේ සභාපති රොෂත් කාර්යපිරුම මහතාගේ පූර්ණ මග පෙන්වීම යටතේ සියත ලෙංකතුකම ඩයලොග් සමග එක්ව සිදු කරගෙන යනු ලබන සමාජ සත්කාර මෙහෙවර මෙවන විට දෙවයිනේ බොහෝ ප්‍රදේශ ආවරණය කරමින් පවතිනවා. ඒ අනුව මහනුවර දිස්ත්‍රික්කයෙන් ආරම්භ කළ සියත ලෙංකතුකම ඩයලොග් සමග අත්වැල් බෙද ගනිමින් අත්‍යවශ්‍ය වියලි ආහාර ද්‍රව්‍ය බෙදා දීමේ සත්කාරය කොළඹ, අනුරාධපුර, රත්නපුර, ගල් සහ මාතර යන දිස්ත්‍රික්කවල සිටින ජනතාවට ලබා දිය හැකි උපරිම සහන සලසමේ වයඹ පළාතට පසුකියදා පැමිණියා. සියත ලෙංකතුකම උතුම් සමාජ සත්කාරයේ අටවන දිනය කුරුණෑගල ප්‍රදේශයේ කේන්ද්‍ර කරගනිමින් පැවැත්වුණා. සියත ලෙංගතුකම ඩයලොග් සමග රටවටා ගමන් කරන්න ආ වූ අවස්ථාවේදී අප මේ සිටින්නේ කුරුණෑගල රිදීගම ඓතිහාසික රිදී විහාරයේ. ඓතිහාසික රිදී විහාරයට අප පැමිණියේ විශේෂයෙන්ම මේ අවට ගම්වාසීන් මේ වන විට කිසියම් අපහසුතාවයකට පත් වී තිබෙනවා. මේ ඇති වී තිබෙනා වූ උපදුර හමුවේ ඔවුන්ට ඔවුන්ගේ දෛනික රාජකාරි කරගන්නට, ඒ වගේම ඔවුන්ගේ ගොවිතැන් වැඩ කටයුතු කරගන්නට මේ සියල්ලටම කිසියම් ආකාරයක බාධාවක් පැන වී තිබෙනවා. ඒ ගැටලුවට අපට හැකි පමණින් උදව් කරන්නට, එයින් මිදෙන්නට ඔවුන්ට උදව් කරන්නට තමයි අපි අද දවසේදීත් මේ රිදී විහාර භූමියට පැමිණියේ. එලෙස කුරුණෑගල ප්‍රදේශයේ අසරණව පීඩාවට පත්ව සිටින ජනතාව වෙනුවෙන් වෙන් කෙරුණු අත්‍යවශ්‍ය වියලි ආහාර ද්‍රව්‍ය කුරුණෑගල රිදීගම ඓතිහාසික රිදී විහාරස්ථානයේ බරකර පූජ්‍ය තිප්පටුවාවේ ශ්‍රී සිද්ධාර්ථ බුද්ධරක්ඛිත හිමියන්ගේ ආශිර්වාදයෙන් විහාරස්ථානයේ වෙත පිරිනැමීම සිදු කරනවා. සියත ටීවී ආයතනය සහ ඩයලොග් ආයතනය එක්කාසු වෙලා ඓතිහාසික රිදී විහාරස්ථානයට වියලි ආහාර ද්‍රව්‍ය පරිත්‍යාග කරන්නට ඉරුණා. මේ වසංග තත්ත්වයෙන් පීඩාවතපත් දුගී ජනතාව සඳහා මේ ආහාර ද්‍රව්‍ය අපි බෙදා දෙන්නට යෙදෙනවා. ඉතින් මෙවන් වූ සත්කාරතව්‍යයක් කිරීම පිළිබඳව සියත ටීවී ආයතනයට හා ඩයලොග් ආයතනයට අපි පුණ්‍යානුමෝදනාව පිරිනමනවා. සියත ලෙංකතුකම දැන් ඩයලොග් සමග ඔබේ ළඟටම. ජනාධිපති විශේෂ කාර්යසාධක බලකායේ මැදිහත්වීමෙන් එළවළු සහ පළතුරු මිලදී ගැනීමේ වැඩසටහනේ දෙවන අදියර හෙට සිට ක්‍රියාත්මකයි.
ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි අත්‍යවශ්‍ය මහජන සේවාවන් අඛණ්ඩව සැපීම සඳහා වූ ජනාධිපති කාර්යසාධක බලකායේ මැදිහත් වීමෙන් එළවළු හා පළතුරු මිලදී ගැනීමේ වැඩසටහනේ දෙවන අදියර අනුරාධපුර බදුල්ල රත්නපුර සහ හම්බන්තොට දිස්ත්‍රික්ක කේන්ද්‍ර කරගනිමින් හෙට දින සහ අනිද්දා යන දෙදින පුරා ක්‍රියාත්මක වනවා. ඒ අනුව හෙට දිනේදී ගොවියාගෙන් ඍජුව කෙසෙල් මිලදී ගැනීමට තීරණය කර ඇති අතර හෙට දින රත්නපුර දිස්ත්‍රික්කයේ මිලදී ගැනීම කටයුතු සිදු කරනු ලබනවා. මෙම මිලදී ගැනීම සම්බන්ධයෙන් දිස්ත්‍රික් කෘෂිකර්ම අධ්‍යක්ෂක සරච්චන්ද්‍ර මහතා සහ ප්‍රාදේශීය ලේකම් ඇඹිලිපිටිය ප්‍රසංග උදේකාන්ත මහතා සම්බන්ධ කර ගැනීමෙන් තොරතුරු ලබාගත හැකි. එමෙන්ම හෙට දිනේදී හම්බන්තොට දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින්ද කෙසෙල් මිලදී ගැනීමේ කටයුතු සිදු කිරීමට නියමිතයි. දිස්ත්‍රික් කෘෂිකර්ම අධ්‍යක්ෂක හේමන්ත මහතා ඇමතීමෙන් මේ පිළිබඳ වැඩිදුර තොරතුරු ලබාගත හැකි. අවනිශ්චිත ගෝලීය ආර්ථික තත්ත්වයන් මතේ අමරිකානු ඩොලර් මිලියන 603ක් ක්‍රාසෙක් කාම්බෝජ් ශුද්‍ර මූල්‍ය සමාගමේ අලවිය සම්පූර්ණ කිරීමට LOLC සමාගමට හැකි වී තිබෙනවා. කම්බෝජයේ විශාලතම ශුද්‍ර මූල්‍ය සමාගම වන රසෙක්කේ LOLC සමාගම සතු 70% කොටස ලෝකයේ 6 වන විශාලතම වාණිජ බැංකුව මෙන්ම කොරියාවේ විශාලතම වාණිජ බැංකුව වන කුක්මින් වෙත ඇමරිකාන් ඩොලර් මිලියන 603කට එනම් රුපියල් බිලියන 120කට අලෙවි කිරීම සඳහා එකඟතාවයකට එළඹුණු බව LOLC සමූහ ව්‍යාපාරය පවසනවා. එයනුව පළමු වාරිකයේ ලෙස ඇමරිකානු ඩොලර් මිලියන 422ක් LOLC ඉන්ටර්නැෂනල් පුද්ගලික සමාගම වෙත පසුගියදා ලැබී තිබෙනවා. ඉතිරි ඇමරිකානු ඩොලර් මිලියන 181ක කොටස 2022 වසරේදී ලැබීමට නියමිත වෙති අතර ෆ්‍රාන්ස්හි පශ්චාත් ගනුදෙනු වටිනාකම ඇමරිකානු ඩොලර් මිලියන 862ක් ලෙසයි අගය කර තිබෙන්නේ. LOLC ශක්තිමත් ශේෂපත්‍රයේ ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ මූල්‍ය ආයතන වන LOLC ෆිනෑන්ස් PLC, LOLC ඩෙවලොප්මන්ට් ෆිනෑන්ස් PLC සහ කමර්ෂියල් ලීසින් ඇන්ඩ් ෆිනෑන්ස් PLC වැනි සමාගම්වලට තම ව්‍යාපාර තවදුරටත් වර්ධනය කරලීමට අවශ්‍ය ශක්තිය ලබා දෙන බවයි LOLC සමූහයේ නියෝජ්‍ය සභාපති ඉෂාර නානායකාර මහතා පවසන්නේ. LOLC සමූහයට පමණක් නොව මෙම ගනුදෙනුව ශ්‍රී ලංකාවටද වැදගත් සංදිස්ථානයක් බවයි නියෝජ්‍ය සභාපතිවරයා පෙන්වා දෙන්නේ. සමස්ත ලෝකයේ මාර්ථික වශයෙන් පීඩාකාරී තත්ත්වයකට මුහුණ දෙන මේ මොහොතේදී මෙම ගනුදෙනු තුළින් දැවැන්ත විදේශ විනිමයක් ශ්‍රී ලංකාවට ගලා එම අතිශයින්ම වැදගත් කාරණයක් බවත් නියෝජ්‍ය සභාපතිවරයා වැඩිදුරටත් පෙන්වා දෙනවා. අතිශය සාර්ථක මෙම සුවිශේෂී ගනුදෙනුව පිළිබඳව වැඩිදුරටත් අදහස් දක්වමින් LOLC සමූහයේ නියෝජ්‍ය සභාපති ඉෂාර නානායකාර මහතා පෙන්වා දෙන්නේ ලෝපුරා අභියෝගකාරී වාතාවරණයක් පවතිද්දීවද මෙම ගනුදෙනුව කඩිනමින් අවසන් කිරීම සඳහා අවශ්‍ය අනුමැතින් ලබා ගැනීමට හැකිවීම ඉතා සුවිශේෂී කරුණක් බවයි. ඒ සඳහා ශ්‍රී ලංකා මහ බැංකුව ලබා දුන් මග පෙන්වීම, සහයෝගය සහ දිරි ගැන්වීම මෙන්ම කම්බෝජ ජාතික බැංකුව සහ කොරියාවේ මූල්‍ය සේවා කොමිසම ලබා දුන් සහය අගය කරන බවත් එමෙන්ම මෙම සුවිශේෂී ගනුදෙනුව තුළින් සැලකිය යුතු විදේශ විනිමය ප්‍රමාණයක් රටට ගලා ඒමට සැලැස්වීමට හැකිවීම ගැන අතිශයින්ම සතුටු වන බවත් LOLC සමූහයේ නියෝජ්‍ය සභාපති ඉෂාර නානායකාර මහතා වැඩි දුරටත් පවසනවා. අදට අපි ඔබෙන් සමු ගන්නවා යලි තමුවමු හෙට උදැස්සන 6ට. සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.